Hi everyone, welcome to Fluentish English Academy. මේ channel එකේ ඕනම කෙනෙක්ට ලේසියෙන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් විදියට තමයි lessons plan කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ videos වලට කැමති නම් අනිවාර්යෙන්ම මේ channel එකට subscribe කරලා bell notification එකත් click කරන්න අමතක කරන්න එපා. Hi everyone, welcome back to my channel. මගෙන් business English lessons ඉල්ලලා තිබුණ නිසා අද ලෙසන් එකේ අපි බලමු ඔෆිස් එකේ කියන්න අවශ්‍ය දේවල් ප්‍රොෆෙෂනල් විදිහට කියන්නේ කොහොමද කියලා. So let's get started. ඉස්සලාම යම්කිසි දෙයක් හදන්න කියන්න ඕන වුණාම අපි සාමාන්‍යයෙන් use කරන්නේ make නේ. හැබැයි make වෙනුවට අපිට use කරන්න පුළුවන් වෙනත් වචනයක් තමයි prepare. Example එකක් හැටියට can you prepare the slides? ඒ වගේම තමයි plan එකක් නැත්නම් strategy එකක් හදන්න කියන අවශ්‍ය වුණාම අපිට use කරන්න පුළුවන් වචනයක් තමයි develop. Example එකක් හැටියට the manager asked Jane to develop a strategy to increase sales next month. හරි ඊළඟට ස්ට්‍රැටජි එකක් ඩිවලොප් කරාට පස්සේ ඒක ක්‍රියාත්මක කරන්න ඕනේනේ. ඒ වගේ අවස්ථාවල් වලදී අපිට යූස් කරන්න පුළුවන් වචනයක් තමයි implement. Example එකක් හැටියට remember to calculate your costs before you begin to implement any strategy. හරි එතකොට මොනාහරි ප්‍රශ්නයක් විසඳන්න කියන්න ඕන වුණාම අපිට resolve use කරන්න පුළුවන්. Examples හැටියට an analyst has been called in to resolve the crisis. නැත්නම් we are going to focus on resolving the issue. හරි ඊළඟට කවුරු හරි කෙනෙක්ට වැඩ ගොඩක් තියෙනකොට ඒ වැඩ ටිකෙන් යම්කිසි දෙයකට ප්‍රමුඛත්වය දෙන්න කියන්න ඕන වුණාම අපි use කරන වචනය තමයි prioritize. Example එකක් හැටියට you should prioritize your projects based on urgency. එතකොට යම්කිසි දෙයක් සලකා බලන්නම් කියන්න ඕන වුණාම think වෙනුවට අපිට consider use කරන්න පුළුවන්. Example එකක් හැටියට I will think about it වෙනුවට I will consider it. ඒ වගේම මං විශ්වාස කරනවා කියන්න ඕන වුණාම I believe use කරන්න පුළුවන්. Example එකක් හැටියට I think Jane is the best person for the job වෙනුවට I believe Jane is the best person for the job කියලා කියන්න. එතකොට යම්කිසි දෙයක් වෙනස් කරන්න කියන්න අපිට use කරන්න පුළුවන් වචනයක් තමයි modify. Example එකක් හැටියට I modified some of the data in the second draft. එතකොට යම්කිසි දෙයක් වඩාත් නිවැරදි හෝ සුදුසු කිරීමට චුට්ටක් වෙනස් කරාම අපි ඒකට කියන්නේ adjust කියලා. adjust කියන්නේ හරි ගස්සනවා වගේ දෙයක්. Example එකක් හැටියට adjust the angle of your monitor. We need to monitor the market and adjust our strategies accordingly. Speculate කියන්නේ කෙටියෙන් කිව්වොත් අනුමාන කිරීම. ඒ කියන්නේ ඔයාට නිශ්චිත වීමට ප්‍රමාණවත් තොරතුරු නැති වුණාම යම්කිසි දෙයකට පිළිතුර අනුමාන කිරීම. Examples හැටියට I don't want to speculate on why they fired her.
Economists are speculating about whether interest rates will be cut. මෙතන notice කරන්න අපි speculate ගොඩක් use කරන්නේ on නැත්නම් about එක. Predict කියන්නේ යම්කිසි සිදුවීමක් හෝ ක්‍රියාවක් අනාගතයේදී සිදුවන බව පැවසීම විශේෂයෙන් දැනුමෙන් හෝ අත්දැකීම්වල ප්‍රතිඵලයක් ලෙස. Example එකක් හැටියට we predict a 2 to 4% sales increase. එතකොට anticipate කියන්නේ යමක් සිදුවන බව සිතීම හෝ අපේක්ෂා කිරීම. Example එකක් හැටියට we anticipate some financial challenges in the coming months. හරි එතකොට challenges කියන්නේ අභියෝග. Examples හැටියට we faced many challenges along the way. නැත්නම් despite the challenges we faced, we managed to complete the project on time. ඒ වගේම තමයි බාධා ගැන කතා කරන්න අවශ්‍ය වුණාම obstacles use කරන්න. Example එකක් හැටියට the major obstacle to achieving our goal is money. හරි අන්තිම වචනය තමයි collaborate. Collaborate කියන්නේ සහයෝගයෙන් නැත්නම් එකට වැඩ කිරීම. Examples හැටියට if we collaborate on the task, we will be less likely to make a mistake. The two teams should collaborate to generate more sales. මං හිතනවා ලෙසන් එක පැහැදිලි ඇති කියලා. පැහැදිලි නැත්නම් පල්හා comment section එකේ මගෙන් අහන්න පුළුවන්. එහෙනම් වෙනදා වගේම මේ ලෙසන් එක useful වුණා නම් like button එක click කරලා මේ වගේ තවත් lessons වලට එකතු වෙන්න ඕනේ නම් channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. Thanks for watching. Bye.